මුදලාලි මට බල්බයක් දෙන්නකෝ. අම්මා මේ බල්බ් එක සුපිරිනේ අප්පා. හොඳට දාගන්න මම අම්මා. ආ සමන්තයාට මොකටද බලුප් එකක්? ඒ කියන්නේ මූ ආයේ වැඩේ පටන් අරන් වගේ. සොබාදහම යම්කිසි දෙයක් පවසනවා. හිටපියකෝ අද මං හොයලා ගන්න මුල්ලක ඉඳන් ඔක්කොම. ආ සමන්ත ආබු මොකද? ඔය මොන මගුලක්ද යකෝ කරන්නේ හැංගිලා? පලයන්කෝ ආ පලයන්කෝ මොකද කරන්නේ හැංගිලා? මං කියන්නම් පලයන්. මේ මේ අපි කයක් යවනවා මුන්ට කියන්න බෑ. ආ මේ මොකද බං අරුට වෙලා තියෙන්නේ හැංගි හැංගි කොහෙද යන්නේ ඌේ? අරුන්ගෙන් මුන්ගෙන් වැඩක් නෑනේ. උඹ මොකද කරන්නේ කියපන්කෝ? ඇයි මට මොකද වෙලා තියෙන්නේ? මට මොකද? ඇයි උඹට මතක නැද්ද? ගමේ ලොකුම තොරණ ගහලා ඒ යට දන්සලක් දාලා එළි වෙනකම් භක්ති ගීත කියනවා කියලානේ යකෝ තෝ ගමේ සමිතියේ සභාපතිකම ගත්තේ. ලැජ්ජ නැද්ද යකෝ බොරු පොරොන්දු දෙන්න? අනික මේ පොසොනුත් ඇවිල්ලා. එහෙම ප්‍රකාශයක් කෙරුවා තමයි. හැබැයි මම මේ ප්‍රකාශය කෙරුවේ ගමේ තරුණ ජවය එක්තැන් කරලා ගමට අලුත් වැඩක් කරන අරමුණ. මම ප්‍රකාශය කරුවේ එහෙම අර්ථයක් එක්ක. නෑ නෑ එහෙම ප්‍රකාශයක් නෙමෙයි උඹ කරේ. උඹ කරේ මෙහෙම ප්‍රකාශයක්. ආ බලපන් මේක බලපන්. ආ උඹ කරේ මෙහෙම ප්‍රකාශයක්. ආ මේක බලපන්. විදුහල්පතිතුමනි, ග්‍රාම සේවකතුමනි, මෙදා පාර වෙසක් එකට මේ ගමේ ලොකුම තොරණ ගහලා ඒ තොරණයට දන්සලක් දීලා රෑ එළි වෙනකම් භක්ති ගීත කියනවා විතරක් නෙවෙයි. මෙදා පාර වෙසක් එකේ වෙසක් කලාපය අපේ ගමට මම ගේනවා, ගේනවා, ගේනවා. ආ දැන් උඹ මොකද කියන්නේ කියපන්කෝ? පොරොන්දු පොරොන්දු පොරොන්දු. මං එතනට එන්නම්. මං පැහැදිලි කරන්නම්. හා උඹලා හැමදේම අහන්නේ කෝ තොරණ, කෝ දන්සල, කෝ භක්ති ගීත කියලා. ඒවා කරගන්න බැරුව ගිය හේතු උඹලා කවුරුත් කවදාවත් අහන්නේ නෑ. ඈ උඹලා හැමදේම අහන්නේ කෝ දන්සල, කෝ ෆයිල්, ඈ කෝ තොරණ. යකෝ මේ හැම එකටම හේතු තියෙනවා. බැරි වෙන්න හේතු තියෙනවා. ඇයි දැන් උඹට තොරණ ගහන්න බැරි වුණේ? යකෝ තොරණ ගහන්න කෝ බං මේ රටේ මේ ගමේ තරුණ ජවය ඈ මුන්ට තොරන් ගහන්න නෙමෙයි ගංජා ගහන්න කතා කරපන්. WhatsApp group හදාගෙන රෑ වෙද්දි මේ බෝක්කු කටවල් උඩ මුන් ගංජා ගහන්න. හරි තොරණ පැත්තකට දාපන්කෝ. ඇයි උඹට දන්සල් දෙන්න බැරුව ගියේ? යකෝ දන්සලක් දෙන්න මේ ගමේ උයන්න පුළුවන් උන් ඉන්නවද කියහන්කෝ. ඔය YouTube එකෙන් බලාගෙන බුරියානි හදන උන් නම් ඉන්නවා. යකෝ 5000කට කන්න දෙනවා කියන එක සෙල්ලමක්ද? පරිප්පු ඇඟේ ගාගෙන කොස් සුද්ද කරගෙන කොස් ගෙඩියක් සුද්ද කරන්න ඇයිද කියහන් ගමේ කොල්ලෙක්. එක කෙල්ලෙක් ඇයිද කියහන්කෝ. මුන්ට ගුලියක් කන්න කතා කරාම ගුලි කන්නේ මේ වලවල් ගානේ මුන්. ඈ එකෙක් එන්නේ නෑනේ යකෝ දන්සලකට උදව් කරන්න. කවුරුත් වත්තකට ආවද සුදු? නෑ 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 කවුරුත් නෑ. ගෙනාවද ගෙනාවද? නෑ බලන්න. අම්මා ඒ තියෙන්නේ වහන්නේ. අම්මා ඉක්මනට අම්මා අම්මා. ඒකත් පැත්තකට දාපන්කෝ. ඇයි දැන් උඹට භක්ති ගීත එක කියන්න බැරුව ගියේ? යකෝ මේ ගමේ සින්දු කියන්න පුළුවන් උන් ඉන්නවද කියහන්? දෙන්නේ තුන් දෙනෙක් ඉන්නවා. එකෙක් සින්දු කියන්න ඉල්ලපුවාම ලක්ෂ 10ක් ඉල්ලනවා. අනික ලක්ෂ 15යි. මුන්ට ගීත නෙමෙයි භක්ති ගීත කිව්වත් මුන්ට සල්ලි ඕන. තෝ කියන්නේ මගේ ඉඩම් කඩන් ටික උගස් තියලා මුන්ට භක්ති ගීත කියවන්නද? උඹ කියන කතාවෙත් ඇත්තක් තියෙනවා. කියන තරම් ඉතින් පොරොන්දු ඉෂ්ට කරන්න බෑ බං. මැසේජ් එකක් ආවේ කවුද? අම්මට විජ්ජා. සමන්තයා පොඩි උන්ව එකතු කරගෙන විලේ ගෙදර හොරෙන් හොරෙන් කුඩු ගහනවා. කුඩු ගහනවා සමන්තයා. මම කිව්වේ මේ ගමේ උන්ට වෙන මදනයක් තියෙන දැක්කනේ මට පුප්පගෙන ගිය මුන් ඈ. අපේ ගමේ කුඩු ගහන්න පොඩි උන් එක්ක සමන්තයා. සමන්තයා හොරෙන් හොරෙන් පොඩි උන් එක්ක කුඩු ගහනවා. මම කිව්වේ මුළු ගමටම කියපන්. නෑ මම කියනවා ගමට මේ වරෙන් මේ හාමුදුරුවන්ටත් කියපන්. හාමුදුරුවන්ටත් කියපන් වරෙන්. අද සමන්තයා මූ යකෝ ගමේ පොඩි උන්ට කුඩු ගහන්න. කොහෙද රජීව් දුවන්නේ? සමන්තයා ඔව් විලේ ගෙදර පොඩි උන් ටිකක් එක්ක හොරෙන් හොරෙන් කුඩු ගහනවා. ඈ? ගම ඉවරයි. දැන් අර අපේ මහත සමන්තයා යකෝ කුඩු ගහනවා පොඩි උන් එක්ක. උඹ කොහෙද යන්නේ? මං ගියා බං මේ තනකොළ ටික කපා ගන්න. තනකොළ ඇයි කණ්ඩද? දැන් උඹලා අම්මට කවන්න. වරෙන් යන්න. මේ මොකද යකෝ ගමම උස්සන් ආවේ? ඇයි මොකද? හාමුදුරුවොත් වැඩලානේ යකෝ. සමන්තයාගේ අද නෑ බං. මේවා එන රහසින් කරන්න ඕන වැඩ. රහසින්. අපෝ මගේ ස්ටේටස් එක නෑ නේ. අඬ තුන අල්ලපන් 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 අල්ලපන්. දුවන්න කොටද කොටද දුවන්නේ කොහෙන්ද අයියෝ වල කෑ ගහනවා වගේ සද්දයක් ඇහුනේ. වරංග කෑ ගහපු පෙන්නන්න. අයියේ සමන්තයා දැපන්ඩ එළියට බං අතට අවුලා ඉවරයි. මීට වැඩිය හොඳයි. සමන්ත බලට ඕනේ මේකම වනසන්නද? ඒක කරන්න දෙන්න බෑ. දුර්ලභ මනුස්ස ජීවිතයක් ලැබුණේ යකෝ ගම්මාන පිටින් වනසලා තොපේ ජීවිතත් විනාශ කරගන්න නෙවෙයි. ඒක හොඳට මතක තියාගන්න. නෑ දුර්ලභ මොකුත් නෑ. දුර්ලභ මට වහපන් සමන්ත. හාමුදුරුවෝ කියන එක අහපන්. බකට වහපන්. සමන්ත බ දැනගනින් මාව නරක හාමුදුරුවෝ කෙනෙක් කරගන්න එපා. මං හොඳට හොඳයි. සමන්ත පුතා. පව් කරන හැම කෙනෙක්ම පාපයට වහලේ. ඔයා ඒ වහල්කමෙන් මිදලා දෙවියන් වහන්සේ ලං වෙන්න ඕන. ඒක හැම කෙනෙක්ටම යහපතක්. නෑ නෑ ෆාදර් එහෙම මේ වහල්කමක් මොකුත් නෑ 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 සමන්ත නෑ කට වහපන්. අත් දෙක වැඳගනි. පාද කියන එක අහපන්. අත් දෙක වැඳගනි. පාද කියන එක අහපන්. සමන්ත පුතා. දෙවියන් වහන්සේගේ සමන්ත පුතා. වැරැද්ද කෙරුවත් වැරැද්දට අනුබල දුන්නා. වැරැද්ද වැරැද්දමයි සමන්ත. වැරැද්ද වැරැද්ද කියන්නේ මොකද්ද මං කරපු වැරැද්ද කියන්නකෝ. වැරැද්ද? උඹ බබා උඹ දන්නේ උඹ කරපු වැරැද්ද? ආ බං මෙච්චර නකුට්ට ඉන්නවා මේ ගමේ මගේ රත්තරන් කොළුවම උඹට ඉතුරුනේ අල්ලගන්න මේ අසික්කිත වැඩවලට. නෑ අම්මේ මේ සමන්ත අයියා එහෙම දේවල් කරන්නේ නෑ. මොකද උඹට එනම ගහනවා එනම ගහනවා මේ කරපු ඒවාට එනම ගහනවා. මොනවාද මේ අවලාද මොකද්ද අප්පා මං කරපු වැරැද්ද මේ මොකේ වැරැද්ද කියන්න තොත්ත බබා තෝ දන්නේ නෑ. තෝ මේ යකෝ පොඩි උන්වත් මේ ගේ ඇතුළේ දාගෙන හොරෙන් හොරෙන් කුඩු ගහනවා නෑ යකෝ තෝ. මම මේ පුංචි සමන්ත කුඩු ගහනවා මේ සමන්ත කුඩු ගහනවා මම මේ සමන්ත කුඩු ගහනවා තෝ දන්නේ නෑ. යකෝ තෝ කුඩු ගහන එක මූ ඇස් දෙකෙන්ම දැකලා තියෙනවා. මූ තමයි කිව්වේ තෝ කුඩු ගහනවා කියලා. මේ මම? මං කොහෙද යකෝ කුඩු ගහනවා කියලා කිව්වේ? තෝ නේ යකෝ කිව්වේ කුඩු ගහනවා කියලා. කියපන්. ඇයි බං උඹ කිව්වේ මුන් කුඩු ගහනවා කියලා මේක ඇතුලේ දාගෙන? යකෝ තෝ මැසේජ් එකේ එව්වේ මේ තියෙන්නේ. යකෝ මං කිව්වේ හැංගි හැංගි කුඩු ගහනවා මේ තියෙන්නේ මේ සමන්ත පොඩි උන් එකතු කරගෙන වෙලේ ගෙදර හොරෙන් හොරෙන් කුඩු ගහනවා. කුඩු ගහනවා කියලා කොහෙද යකෝ මම කියලා තියෙන්නේ? මම කියලා තියෙන්නේ හොරෙන් හොරෙන් කුඩු ගහනවා කියලා. යකෝ හොරෙන් හොරෙන් කුඩු ගහනවා කියලා තියෙන්නේ කියපන්කෝ. යකෝ තෝ ගහලා තියෙන්නේ මෙතන කුඩු ගහනවා කියලා. යකෝ කූඩු කියද්දි කූඩු. එහෙම ගහපන්. තෝ මෙතන ගහලා තියෙන්නේ කුඩු ගහනවා කියලා. හරි හරි බං, පොඩි පොඩි ප්‍රින්ටින් මිස්ටේක් වෙනවා ඉතින්. ආ මේ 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 ඒ හුඟාරිස් හරියන්නේ නෑ. තෝ කතාව වෙන පැත්තකට හරවන්න එපා. මටත් පේන්නේ තෝත් සමන්තයත් එක්ක එකතු වෙලා කුඩු ගහනවද කියලා. සමන්ත ගණින් බලන්න ගේ ඇතුලේ හදපු කූඩුව. අනික යකෝ ගමටම හොරෙන් ගෙවල් අස්සේ කූඩු හදනවද? කූඩු හදන්නේ යකෝ එළියෙන්නේ. ආ මේ තොපි නේද කියලා කූඩු හදන පොර. ආ ගෙනෙන් බලන්න හදපු කූඩුව. කූඩුව ගේන්නකෝ එළියට සුදු පන දෙක යන්නකෝ. ඉබන් සමන්තයා ඉබන් ගේ ඇතුලේ හොරෙන් කුඩු ගන්න නේ. කුඩු ගහන්නේ ඇයි බං ගේ ඇතුලේ දාගෙන? උඹට දැනගන්න ඕනේ මං කූඩුව ගේ ඇතුලේ හදපු හේතුවනේ. ඉඳපල්ලා කියන්න. හැමදාම මිනිස්සු වැරදි කරන්නේ නෑ බං. හරිද බං? ඉතින් මට ඕනුනේ බං මගේ පව් ටික ඔක්කොම හෝදගන්න මේ පොසොන් එකට ලොකු කූඩුවක් ගහලා පෙන්නන්න බං. ඉතින් බං මං සති දෙකක් අරක්කු සිගරට් මොකුත් බොන්න නැතුව පේ වෙලා මේ පුංචි හදවත් දෙයක් එකතු කරගෙන මචං මං කරේ ගේ අස්සේ වෙලා කූඩුව හදපු එක බං. කොහෙද බං පොසොන් දවසේ බල්බ් දාලා උඹලා සර්ප්‍රයිස් කරන්න හිටියෝ මට. උඹලා ඇවිල්ලා මාව සර්ප්‍රයිස් කරන්න හිටියෝ. කුඩු ගාන කුඩ්ඩ 1000ක් නැද්දේ පොසොන් කූඩුවක් ගහපු මේ සමන්ත අද තරගෙන් පෙරදුනා හාමුදුරුවනේ. සමන්ත පෙරදුනා හාමුදුරුවනේ. ෆාදර් මං පව්කාරයෙක්. Sorry, අඩෝනේ, I'm sorry. යමෙකු දහමෙහි හැසිරීමට පමා වුවද පසු කලෙක අප්‍රමාදව දහමෙහි හැසිරුණොත් එම තැනැත්තා ලෝකය ආලෝකවත් කරනු ඇත. සැබැවින්ම වලාකුළෙන් මිදුණා වූ පුන් සඳක් වැනිය.